संख्या लेखन डिपार्टमेंट विसिन इदिरिपत् करन लद संख्या लेखन दत्तवल वेरदी बव मा पार्लिमेंतुवेदी पेन्वा देनु लबुवा इट पशुव ए पिलिबंद संवादयक् एति वेला तिबेनवा दैन अपि अदहस करा ए पिलिबंदव अपे पक्षपेत्तेन ए करुणु इदिरिपत् करन्न साधक करगत्तु करुणु आदि दे मत पदनन्व සමාජයට ඇත්තට සිදු වී තිබෙන කුමද්ද කියන කරුණ ගෙනියන්න ඕනයි කියලා. ඒ අරමුණු සහිතව තමයි මෙම මාධ්‍ය සාකච්ඡාව කැඳවුණු ලැබුවේ. විශේෂයෙන්ම අපේ රටේ ආර්ථිකයේදී වැදගත්ම ආර්ථික දත්ත දෙක තමයි ආර්ථික වර්ධන වේගයත් උද්දමන අනුපාතිකයත්. आर्थिक वर्धन वेगे मत पदनांग तमय तवत् बहु दत्त गुडनगे उदाहरण के आर्थिक वर्धन वेगे मत तमय एकपुद्गलक आदायम गणनीय इतकोट आंडु एकपुद्गलक आदायम विशाल सेहल गिल्ल की वाम आर्थिक वर्धन वेगे विकृत्य कतिकरलतिबिनवानाम एकपुद्गल आदायम विकृत्य सिद्धविनो इवागे मा आंडु तमगे नयानुपातिकं पिलिबंद इदिरिपत्कर लबन्ने दलजातिक निष्पादिते इलक कोटगे आर्थिक वर्धन वेगे विकृत्य कति करणवानाम दलजातिक निष्पादिते विकृत्य कति वेनवा ए अनुव नय अनुपातिके विकृत्य कति वेनु एनि सापेराटे आर्थिके रंदापवतन प्रधानम संख्या दत्त देक तमाई आर्थिक वर्धन वेगयत उद्दमन अनुपातिके तद मविसिन පාර්ලිමේන්තුවට පැහැදිලි ලෙස පෙන්වා දෙන ලැබුවා දෙසැම්බර් මාසයේ 20 වෙනිදා මෙම ආර්ථික වර්ධන වේගය වෙනස් කරලා තිබෙනවා විකෘති කරලා තිබෙනවා කියන කරුණ. ඊට පසුව මේ මොහොතේදී මේ පිළිබඳ කවුරුවත් නිශ්චිත අදහසක් ඉදිරිපත් කරේ නැහැ. නමුත් හීනෙන් කලබ හීනෙන් නැගිටලා වගේ ජනවාරි මාසයේ 23 වෙනිදා මාස 3කට විතර පසුව जनहा संख्या लेखन डिपार्टमेंट अध्यक्ष जनरल वरया महाबैंकिन सहभागिला माध्य साकच्चा पवत्तल मे पिलिबद ओंगे पार्श्वें करुणु इदिरिपत्कर इवगेम पसुगे विसुतुंगिंद पार्लिमेंतुवेत ऋजुवम मे संबंध नोवुनात मीट संबंध यम करुणु गणनावक सरत् तमुणुगम नियोज्य अमात्यवरया विसिन पार्लिमेंतुवेत इदिरिपत्कनु लबुवा मे दिपार्श विसीम मविसीम पेन्वादेन लद आर्थिक वर्धन वेगियत विनस्क्रीम सद अदाल पाद कुकट गण लद करुणु किसी वग्यन सेलकिर लक्करे ने मकी अन्नंग बट विशेषिन्म मे मागावती बेन्नी देदास दहातुने पलवेनी कार्तुव माध्य सटहन जातिगिन मेस्तमेंतुव जनलेखन संख्या लेखन दिपार्मेन्तु मुदल्ला क्रम संपादना मात्यंस श्रीलंका इतर मे कक्वत मगे वार्ता ने मे जन जनलेखन संख्या लेखन दिपार्मेन्तु दिदास दहतु ने पलविनी कार्तु वार्ता इतर मे वार्ताव सकस्करान्ने अपेरटे आर्थिक वर्धन वेगे पिलिबंदव आर्थिक वर्धन वेगे सकस्क्रीम सदा पूर्ण बले लबादी लतिबेन्ने जनहा संख्या लेखन डिपार्टमेंट जातक गिनु मनसेट मीट पेरापेराटे आर्थिक वर्धन वेगे महाबैंक विसुनुद्गणनीकरण लबुवा जनहा संख्या लेखन डिपार्टमेंट जातक गिनु मनसे विसुनुद्गणनीकरण लबुवा नमु दिदास हाती जुनी मासे पलविनी दासिट मेम आर्थिक वर्धन वेगे गणनीकरिमे पूर्ण बले लबादीरति बिन्ने जनहा संख्या लेखन डिपार्टमेंट जातिक गिनु मनसेट इतर मे जनहा संख्या लेखन डिपार्टमेंट जातिक गिनु मनसे विसिन सकस्करण लद लेखने मे लेखने तमहि एहि जातिक गिनु मनसे अध्यक्ष कोरया विसिन मेय माध्य सटहनक लेस ओंगे वेब्बडवियट निकुत करन्ने किला इदिरिपत् करला यनवा इतोट मेकट अणु आर्थिक वर्धन वेगे पेहदिलिस कियनवा एहेमै श्रीलंका आर्थिके समस्त निष्पादने मनु लबन दलदेशी निष्पादितिय स्थावर मिलयटते 2012 पलविनी कार्तुवे
පැවති රුපියල් මිලියන 750760 සිට 2013 පළවෙනි කාර්තුවේ රුපියල් මිලියන 791932 දක්වා ඉහළ යමින් 5.5% වර්ධනයක් පෙන්වී විය. මේක තමයි 5.5% වර්ධනයක් පෙන්වී විය කියලා යනවා. ඒතර මේක එම අධ්‍යක්ෂකතුමා විසින් නියෝජ්‍ය අධ්‍යක්ෂිකාව WJ නිගමුණී මැතිනියට එතුමියට බාර දීලා යන මේක වෙබ් අඩවියට නිකුත් කරන්න කියලා. මේ උන්ගේ ලේඛන. එහෙම ගියාට පසුව තමයි එතුමිය විසින් නැවත සටහනක් හදනවා. නියෝජ්‍ය අධ්‍යක්ෂිකාව විසින් නිගමුණී මහත්මිය විසින් එතුමිය විසින් සකස් කරන ලද එකේ මෙහෙම කියනවා. ශ්‍රී ලංකා ආර්ථිකයේ සමස්ත නිෂ්පාදනයේ මනු ලබන දලදේශ නිෂ්පාදිතය ස්ථාවර මිල යටතේ 2012 පළවෙනි කාර්තුවේ පැවති රුපියල් මිලියන 750760 සිට 2013 පළවෙනි කාර්තුවේ රුපියල් මිලියන 795440 දක්වා ඉහළ යමින් 6% වර්ධනයක් පෙන්වීය කියලා. ඒතර මේක තමයි ජාතික ගිණුම් අංශයේ එකඟතාවය. හැබැයි එතුමිය විසින් මාධ්‍ය සටහනක් හදනවා ඒක 6% දක්වා වැඩි උනායි කියලා. වැඩි උනායි කියලා මාධ්‍ය සටහන වෙනස් කරලා අධ්‍යක්ෂකරයාට එතුමිය සටහනක් ගහනවා. අධ්‍යක්ෂක ගිණුම් අංශය සංශෝධනය සංශෝධිත ජාතික ගිණුම් අංශයේ ගිණුම අසංකර සහතික කිරීම සඳහා ඉදිරිපත් කරමි. ඒතර දැන් මේක තමයි අධ්‍යක්ෂකවරයා විසින් සිළු නිලධාරින්ගේ එකඟතාවයෙන් සකස් කරන ලද මාධ්‍ය සටහන. එසේ තිබියදී නියෝජ්‍ය අධ්‍යක්ෂිකාව විසින් ආර්ථික වර්ධනයේ 5.56 දක්වා වැඩි කොට සංශෝධිත ජාතික ගිණුම් අසංකර සහතික කිරීම සඳහා ඉදිරිපත් කරමි කියලා අධ්‍යක්ෂකවරයාට යවනවා. මේක තමයි ඇති වුණු තත්ත්වය. අධ්‍යක්ෂකවරයා විසින් ඒකට සටහනක් දානවා. මේ තියෙන එතුමියගේ සටහන, මේ අධ්‍යක්ෂකවරිය අධ්‍යක්ෂතුමා විසින් දාපු සටහන. ඒ අධ්‍යක්ෂතුමාගේ සටහන කියන මෙහෙම. පහත සඳහන් අංක 1 සටහන සම්බන්ධයෙන්. ඒ කියන්නේ මේ සටහන සම්බන්ධීනි. 2013 පළමුණු කාර්තුව සඳහා ඇස්තමේන්තු කළ ජාතික ගිණුම් වාර්තාවට අනුව ශ්‍රී ලංකාවේ දළ ජාතික නිෂ්පාදිතයේ වර්ධනය 5.5 බව මෙම අංශයේ ප්‍රධාන නිලධාරින්ගේ එකඟතාවය. දරංශයේ ප්‍රධාන නිලධාරින්ගේ එකඟතාව ආර්ථික වර්ධනයේ 5.5 බවයි. මුලින් 5.4ක්ව තිබියදී අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගේ උපදෙස් අනුව 0.1කින් වෙනස් කිරීමක් සිදු කරන ලදී. ඉස්සෙල්ලා 5.4ක් තිබුණා. අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගේ උපදෙස් මත තව 0.1කින් වැඩි කරලා ඒක 5.5 වුණා. ඔබ විසින් ඉදිරිපත් කොට ඇති මාධ්‍ය සටහනේ හා දත්ත වගුවල වෙනස්කම් පවතී. කරුණාකර පැහැදිලි කරන්න. ඊතර මේ අධ්‍යක්ෂකවරයා විසින් නියෝජ්‍ය අධ්‍යක්ෂකවරියට යවනවා ඔබට බාර දීලා තිබෙන මාධ්‍ය සටහන මේ විකෘති කරලා තිබෙන ඇයි කියලා කරුණු දක්වන්න. ඒතර දැන් මේක අපේ හිතලුවක් හරි මේක මේ ප්‍රබන්ධයක් නෙවෙයි. ජාතික ගිණුම් අංශයේ අධ්‍යක්ෂකවරයා ඔහු තමයි මේ ප්‍රධාන වග කියුත්ත. ඔහු විසින් පෙන්වා දෙනු ලබනවා මේ විකෘති කරලා තිබෙනවයි කියලා. එතකොට ඇයි මේ විකෘති කිරීමට භාජනය කරන්නේ? ඇයි මේව විකෘති කරන්නේ? ප්‍රධාන කරුණ තමයි ආයෝජකයන්, يعني ආයෝජනය කරන අය පෙළඹෙන්නේ ආර්ථික වර්ධන වේගයේ ඉහළ අගයක තියෙන රටක ආයෝජනය කරන්න. මේ වෙලාවේ කවුරුවත් ගිහිල්ලා ග්‍රීසිය ආයෝජනය කරන්නේ නැහැ. ග්‍රීසිය කියලා කියන්නේ ආර්ථික වශයෙන් විශාල කඩාවැටීමක් වෙලා තියෙන රටක්. තමන්ගේ ආයෝජනයේට ලාභයක් අපේක්ෂා කරන කවුරුවත් ග්‍රීසියේ මුදල් තැන්පත් කරනු ලබන්නේ නැහැ. එතකොට ඕනෑම ආයෝජකෙක්, දේශීය හෝ වේවා විදේශීය හෝ වේවා, ඕනෑම ආයෝජකෙක් පෙළඹෙන්නේ ආර්ථික වර්ධන වේගයේ ඉහළ තියෙන අගයක් තියෙන රටක ආයෝජනය කරන්න. උදාහරණයකට ගත්තොත් මේ කාර්තු මාධ්‍ය සටහන එනකන් තමයි බොහෝ ආයෝජකයෝ බලන් ඉන්න කොටස් වෙනද පොලි මුදල් ආයෝජනය කරන්නේ. ඔවුන් කවදාද පිටත් වෙන්නේ කියලා විමසිල්ලෙන් ඉන්නවා. ඒ අනුව තමයි ඔවුන් ආයෝජනය කරන්නේ. ඒතර මේ ආණ්ඩුව කරන දේ තමයි දේශීය හා විදේශීය ආයෝජකයන්ට රට තුල ආයෝජනය කිරීම සඳහා වැරදි චිත්‍රයක් පෙන්වනවා. ඒ අතිශය වැරදි ක්‍රියාව. එක. දෙවනි කරුණ තමයි අද ආණ්ඩුවට තමන්ගේ මුළු ආර්ථිකයම රඳාපවතින්නේ.
ණය මත ඒ කියන්නේ 2011 2012 2013 කියන අවුරුදු තුනම ඒ වර්ෂයේ ආණ්ඩු උපයා ගන්නා මුළු මුදල් ප්‍රමාණය ඒ අවුරුද්දේ ගෙවි යුතු ණය පොලි වාරිකයකට පවා මදි වුණා ආණ්ඩුව දඩ ගහලා බදු ගහලා ලියාපදිංචි ගාස්තු වැඩි කරලා එකතු කර ගන්නා මුළු මුදල් සම්භාරය මතක තබා ගන්න ආණ්ඩුව අවුරුද්දක උපයා ගන්නා මුළු මුදල් සම්භාරය ආණ්ඩුවට ප්‍රමාණවත් නැහැ එම අවුරුද්දේ ණය පොලි වාරිකය ගෙවන්න එතකොට ආණ්ඩු ඉතිරි සියලු වියදම් කරන්න වෙන්නේ ණයට උදාහරණයකට ගත්තොත් ජනාධිපතිවරයා උදේට බොනතේ එක ඒක බොන්න වෙන්නේ ණයට ජනාධිපතිවරයාගේ ආහාර වේල ඒක ගන්න වෙන්නේ ණයට ජනාධිපතිවරයාගේ වාහනයට තෙල් ඒව ගන්න වෙන්නේ ණයට කියන්නේ රටේ ජනතාවට වෙච්ච දේම තමයි ජනාධිපතිවරයාට වෙලා තිබෙන්නේ එතකොට ඒව ණයට ගැනීම වෙනුවෙන් ඒක වැදගත් ඒ ණය ගැනීම වෙනුවෙන් ආණ්ඩුවට වැරදි වර්ධනයක් පෙන්විය යුතුයි එහෙම වුණොත් විතරයි ණය දෙන්නේ මතකද බලන්න එතකොට මේ උවමනාවන් දෙක පදන මේ උවමනාවන් දෙක මත පදනම්ව තමයි මෙම ආර්ථික වර්ධන වේගය විකෘති කරමින් තිබෙන්නේ. එතකොට අපේ රටේ සාමාන්‍ය ජනතාවගේ අදහසක් තිබුණා ගොවි ජනතාව විශ්වාස කරන තමන් නෙලාගත්තට අස්වැන්න ඊළඟ කන්නේ අස්වැන්න නෙලා ගන්නකන් තමන්ගේ ජීවිතේ පවත්වාගෙන යන ප්‍රමාණවත් නේ. දීවර ජනතාව කල්පනා කරනවා තමන්ගේ මුහුදු ගිල්ලා නෙලා ගන්න අස්වැන්න තමන්ගේ ජීවිතේ පවත්වාගෙන යන ප්‍රමාණවත් නේ කියලා. පෞද්ගලිකංශේ සේවක සේවිකාවන්ගේ ජීවිතයට පත් වෙලා තියෙනදී තමයි ගන්නා පඩිපත ඊළඟ මාසයේ පඩිපත ගන්නා තෙක් ජීවත් වෙන්න ප්‍රමාණවත් නැති වෙලා තිබෙනවා. අපේ රටේ උගත් තරුණ පරම්පරාවට සිදු වී තිබෙනදී තමයි තමන්ගේ උගත්කමට සරිලන තමන්ගේ අධ්‍යාපනයට සරිලන රැකියාවක් හොයාගන්න බැරිව කූල්ලමින් ඉන්නවා. එතකොට ජනතාවට මේ ආර්ථිකයේ දැනෙන්නේ එහිම හැබැයි ආණ්ඩුව කිනු ආර්ථික වර්ධනේ වැඩි වෙලා තිබෙනවා දරජාතික නිෂ්පාදිතේ වැඩි වෙලා තිබෙනවා ගෙවුම් ශේෂය තුලනේ වෙලා තිබෙනවා විදේශ සංචිත ශක්තිමත් වෙලා තිබෙනවා මේ ආදී විවිධ සංඛ්‍යා දත්ත ගෙන හැරපාමින් ආණ්ඩුව පෙන්නන ආර්ථිකයේ මහ ප්‍රබන්දයක්. ඒතර ජනතාව තුල සැකයක් තිබුණා ආණ්ඩුව මේ කියන ආර්ථික වර්ධන වේගයයි තමන්ගේ එදිනදා ජීවිතය අතර පරස්පරයක් තියෙනවා. තමන්ට දැනෙන්නේ නැහැ. ආර්ථිකයේ මහා වර්ධනයක් අත්පත් කරන් තිබෙනවායි කියලා කිව්වට ඒක තමන්ගේ ජීවිතවලට දැනෙන්නේ නැහැ. තමන්ගේ ජීවිත වෙනස් වෙලා නැහැ. තමන්ගේ අතේ ගැවසෙන මුදල් ප්‍රමාණය අඩු වෙලා තිබෙනවා. තමන්ට බාහන්න මිලදී ගැනීම හැකියාව අඩු වෙලා තිබෙනවා. තමන්ගේ දරුවන්ට අධ්‍යාපනයෙන් දරන්න තියෙන වියදම වැඩි වෙලා තිබෙනවා. තමන්ට සෞඛ්‍ය වෙනුවෙන් දරන්න තියෙන වියදම වැඩි වෙලා තිබෙනවා. එහෙනම් මොකද්ද වෙලා තිබෙන්නේ? මේ පෙන්නුම් කරන ආර්ථික වර්ධන වේගයේ ජන ජීවිතයට සමීප නැහැ. ජන ජීවිතයත් එක්ක සම්බන්ධ නැහැ. ඒ නිසා ජනතාව තුළ විශාල සැකයක් නිර්මාණය වෙලා තිබුණා. මේ පෙන්නුම් කරන සංඛ්‍යා දත්ත වගු ඇත්ත නෙවෙයි කියන කරුණ. ඒව පිළිබඳ සැකයක් තිබුණා. හැබැයි මෙතෙක් කොතනකවත් ඒ සැකේ තහවුරු කරන්න අවශ්‍ය වෙන සංඛ්‍යා ලේඛන ඊට අවශ්‍ය වෙන ලිපි ලේඛන සාධක කාටවත් ලැබිලා තිබුණේ නැහැ. ඒ නිසා රට තුල සැකයක් ගොඩනැගිලා තිබුණා. ආණ්ඩුව මේ කිව්වට මෙවැනි ආර්ථික වර්ධන වේගයෙන් අත්පත් කරමින් තිබෙනවා. ආර්ථිකයේ මහා පිම්මක් පණමින් තිබෙනවා කියලා කිව්වට ඒක තමන්ගේ ජීවිතවලට දැනෙන්නේ නැතුව ජනතාවට මේව ගැන සැකයක් මතුවලා තිබුණා. දැන් එතකොට නිශ්චිත ලෙසම ඒ සැකය තහවුරු කිරීමට අවශ්‍ය වෙන සාධක මා විසින් පාර්ලිමේන්තුවේදී පෙන්නුම් කරා. දැන් ඔබ ඉදිරිත් මා කියනවා මා විසින් මගව තිබෙනවා අප ගව තිබෙනවා ඒවා ඒ සංඛ්‍යා දත්ත වැරදියි කියලා පෙන්විය හැකි සාධක තිබෙනවා. අපි නිර්මාණය කරපු දේවල් නෙවෙයි. එම ජාතික ගිණුම් අංශීම අධ්‍යක්ෂකවරයාගේ සටහන් අත්සන් සහිතව මේක පැහැදිලි සටහන් වෙලා තිබෙනවා. එතකොට මේ කරුණු තමයි දෙසැම්බර් මාසයේ 20 වෙනිදා මා පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරේ. හැබැයි දෙසැම්බර් මාසයේ 20 වෙනිදා සිට මාසයකට වැඩි කාලයක් ජනලේඛන හා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජනරාල්වරයා හෝ මහ බැංකුවේ නිලධාරීන් හෝ මේ පිළිබඳ කිසිදු මතයක් ඉදිරිපත් කරේ නැහැ. හදිසි හිණින් නැගිටලා වගේ ජනවාරි මාසයේ 23 වෙනිදා මාසයක ඉක්ම ගියාට පසුව මේ පිළිබඳ කරුණු ඉදිරිපත් කරන්න පටන් අරගෙන තිබෙනවා. ඒ වගේම අමුඩුකම අමාත්‍යවරයාත් 23 වෙනිදා පාර්ලිමේන්තුවේදී මේ පිළිබඳ කරුණු ඉදිරිපත් කරන්න පටන් අරගෙන තිබෙනවා. පළවෙනි ප්‍රශ්න ඔයගොල්ලෝ කල්පනා කරලා බලන්න. මාසයක් ආර්ථික වර්ධනයේ වේගය වෙනස් වුණා යැයි කියලා ඉදිරිපත් කරන කරුණු අපේ රටේ අතිශය බරපතල කරුණු. රටේ ආර්ථික පිළිබඳ කවුරෝ සංවේදී වෙන්න ඕන? මාදක සමහර ව්‍යාපාරික ප්‍රජාවුණුත් මේ පිළිබඳ ආණ්ඩුවෙන් ප්‍රශ්න කරලා තිබුණා.
අපරට ප්‍රධාන ව්‍යාපාරික සංවිධාන 420 මාණ්ඩුවෙන් ප්‍රශ්න කරලා තිබුණා. ඒ සියලු වෙලා මාණ්ඩුව නිහඬව හිටියා. හැබැයි අන්තිමේදී තමයි මාසයකට වඩා වැඩි කාලයක් ගිහිලා තමයි ආණ්ඩුව මෙම පිළිබඳ යම් පිළිතුරක් දෙන්න උත්සාහ කරලා තිබෙන්නේ. නමුත් ඒ පිළිතුරු කිසිසේත්ම පිළිගන්න බෑ. මා දන්නවා එම නිලධාරි මහත්තුරු එම නිලධාරි මහත්තුරුන්ගේ රාජකාරී සීමාව ඉක්මවා ගිහිල්ලා. ඔවුන්ට ඔ රජයේ සේවකෙක් රජයේ සේවකෙක් හැටියට ඔහු තුල පවත්වා ගත යුතු සීමාමායින් බිඳිමින් එම මාධ්‍ය සාකච්ඡාවේදී මා ඉලක්ක කරගෙන සමර සමර ප්‍රහාර පවය එල්ල කරලා තිබෙනවා. අපි වක් ඒවා අපි පයිස් එකට මායින් කරන්නේ මතක තබාගන්න. ඒවා අපිට අදාළ නැහැ. එහෙල්දාරි මාත්‍රු කියන ඒවා ඒවනේ වැදගත්කම තියෙන. මෙයා මේ හදන්නේ වෙන වෙනේ වගේ මේක යටපත් කරන්න. ඒගොල්ලෝ අපි හිර වෙන ලෑස්ති නැහැ. නිශ්චිත සාධක තිබෙනවා. මේ සාධක එහෙම නොවේ කියනවා නම් ආණ්ඩුව ඔප්පු කරන්න ඕනේ ඒක. තන තන කතමැට දොඩෝමින් ඉඳලා හරියන්නේ නැහැ. ඒ විතරක් නෙවෙයි මේ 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 අධ්‍යක්ෂකවරයාටත් දැන් විවිධ වර්ගයේ දඬුවම් ලබා දෙමින් එහෙට මෙහෙට මාරු කරමින් හරිද දැන් එතුමා පත් මේ අධ්‍යක්ෂකවරයා පත් කළ තන විශාල අසීරුතාවයකට ඔහු තන තනට මාරු කරනවා සමහර අය එතුමාගේ තනතුරු අහෝසි කරනවා එතුමාට දීලා තිනු වාහනේ නැවත අරගෙන මහා ලැජ්ජ හිතෙන පහත් අඩියකට වැටිලා තමයි ආණ්ඩුව මේකට ප්‍රහාර එල්ල කරමින් තිබෙන්නේ අපගේ මේ රටේ ආර්ථික දත්ත පිළිබඳ පැහැදිලි අදහසක් පාර්ලිමේන්තු ඉදිරිපත් වුණාට පස්සේ ඒ පිළිබඳව ලංකා සේවක බැංකු සංගමයෙන් ලංකා බැංකු සේවක සංගම සම්මන්ත්‍රණය සූදානම් කළා. එතෙන්ට ආවෙත් නැතුව තන තන මේකට කටමැත දොඩෝමින් කරන මේ ප්‍රකාශයනු ඒ වගේම එම නිලධාරියන්ගෙන් ගනු ලබන මේ පරිගැනීම මුළුමනින්ම අපි හෙළා දකින මේ පිළිබඳ ප්‍රබුද්ධ සාකච්ඡාවක් ප්‍රබුද්ධ සාකච්ඡා මණ්ඩපයකදී අවශ්‍ය වී තිබෙනවා. මේ අපි ගාව තිබෙන සාධක ඔවුන්ට වෙනත කරුණු තිරණ ඉදිරිපත් කරන්න අවස්ථාවක් තිබෙනවා. එයයි අපේ රටේ මෙවැනි ප්‍රශ්නයකදී වගකීතු රජයක් හැසිරිය යුතු වන්නේ. හැබැයි හිසේ ඇසිරෙනවා වෙනුවට මා දැක්කා තවත් අර ඒ කියන්නේ මේ බේසිකලි පෝච්චිය වගේ ගඳ ගහන හාදී ඊයේ පෙරේද තවත් අපූරු සාකච්ඡාවක් මේකට පටලවලා තිබෙනවා. මේ සංඛ්‍යා දත්ත විකෘති කරමින් තිබෙන්නේ ජනහා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව පිළිබඳ වැරදි චිත්‍රයක් හදමින් දෙමළ ඩයස්පෝරාවේ වුමනාව වෙනුවෙන් ජිනීවා සමුළුව සඳහා යන ගමනේදී රාජපක්ෂ මහතා විදුලි පුටුවේ වාඩි කරවීම සඳහා ගෙන යන ගමනට විදුලි සැපයීම සඳහා කරන ප්‍රයත්නයක් කියලා. මේ තරම් කැත පහත් ලැජ්ජ සහගත තත්වයට මේ මාතෘපත් වීම පිළිබඳ අපි කනගාටු වෙනවා. කියන්නේ ඔවුන්ට ඕනෑම දෙපාර්තමේන්තුවක ආයතනයක විශ්වාසය තහවුරු කර ගැනීම ඒ ආයතනයේ වගකීම. දැන් ওই විදිහට කියන්න පුළුවන් වංචා දූෂණ විමර්ශන කොමිෂන් සභාවේ සභාපතිවරයාට විරුද්ධව ජනතා විමුක්ති පෙරමුණ විසින් වංචා දූෂණ චෝදනාවක් ඉදිරිපත් කරලා තිබෙනවා. මේ කරලා තිබෙන්නේ වංචා දූෂණ පිළිබඳ හඩනගමින් ජිනීවවල ජනාධිපතිවරයා විදුලි පිටිය වාඩි කිරීම සඳහා ගෙන යන ප්‍රයත්නයේ ප්‍රතිඵලයක් කියලා. මොන වහසිබස්තුඩ නායකයෝ නෙමෙයි गौरव विश्वास महाजन गौरव विश्वास वंचा दूषण विमर्शन कमीशन सभा ගෞරවය විශ්වාසය තහවුරු කර ගැනීම එහි වගකීම. ජනලේඛන හා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුවේ ගෞරවය සහ විශ්වාසය තහවුරු කර ගැනීම එහි වගකීම. ඒ වගකීම පැහැර අරන ඕනෑම මොහොතකදී මාධ්‍යවේදීන් හැටියට ඔබටත් දේශපාලනිකයන් හැටියට අපටත් ඒ පෙන්වා දීමේ සදාචාර අයිතියක් තිබෙනවා. ඒක වෙන වෙන පැටලෙවලි වලින් වෙන වෙන කැලෑ දක්වා කැලෑ පාරවලින් ගෙන යන දරන උත්සාහයෙන් යටපත් කරන්න බෑ. ඒ නිසා අපි පෙන්눔 කරලා තිබෙන මේ தત્ත්වය. ඒ නිසා විශේෂයෙන්ම මේ தત્ත්වය පිළිබඳ ආණ්ඩුව මේ ගෙන යන ඉතාමත් ප්‍රකෝපකාරී ඉතාමත් පහත් පෙළි මේ විවාදය කරුණාකරලා නතර කරන්න. ඒ වෙනුවට මේ පිළිබඳ ඇත්ත தત્ත්වය මා දැක්කා ව්‍යාපාරික ප්‍රජාව විසින් ඉදිරිපත් කළා තිබුණා. අප විසින් පාර්ලිමේන්තුව ඉදිරිපත් කළා තිබුණා. මේ ඇත්ත தત્ත්වෙට පිළිතුරු ලබා දෙන්න. ඒකයි රජයේ වගකීම වෙන්නේ.
එසේ නැතුව වෙන වෙන කැලෑ පාරවල මේ ප්‍රශ්නේ මතු කිරීම සඳහා දරන ප්‍රයත්නේ අපි මුළු මුළින්ම හෙලා දකිනවා විශේෂයෙන් මේ පිළිබඳව ඉදිරි දිනවත් අවස්ථාවක් පාර්ලිමේන්තුවේදී අපි ප්‍රශ්න කරන්නම් මොකද මේ රටේ ආර්ථික පිළිබඳ ප්‍රශ්නයක් මේක මේ ආර්ථික බුබුලක් හදලා තියෙන්නේ මේ බුබුල පුපුරවා යන්නේ මේ රටේ ජනතාව ඩෝසර් කරගනිමින් මේ පුම්බනලද ආර්ථිකය තුඹසක් මේ තුඹසක් වැනි ආර්ථිකයක් මේ ගොඩරගමින් තිබෙන්නේ තුඹස මැද තියෙන හිස් ඕනෑම මොහොතක කඩා වැටෙන්න පුළුවන් ඒ කඩා වැටෙන රාජපක්ෂ පවුලහු පවුල වටේ ඉන්න සමීපතයන් මත පමණක් නෙවෙයි මේ රටේ සමස්ත ජනතාව විශාල පීඩාවට ලක් කරමින් මේ ආර්ථික බුබුල කඩා වැටීමේ අනතුරු තිබෙනවා ඒතර එය පෙන්වා දීම අපේ වගකීමක් එය අපි පෙන්වා දෙමින් සිටිනවා මීටත් එහා යමින් මේ පිළිබඳ ඉදිරියේදීත් අපි පාර්ලිමේන්තුවේ කරුණු දක්වන්න සූදානම් වෙලා තිබෙන්නේ වෙන වෙන මඩ අවලාද ඒ තත්වයෙන් අපි වැටෙන සූදානම් නැහැ කියන එක තමයි ඔබට කියන්න තිබෙන්නේ විශේෂම අපි හිතන් ඉන්නවා නැවත සාමාන්‍ය පාර්ලිමේන්තුවේ මාසික සැරයක්වත් මුදල මාධ්‍ය පිළිබඳ විවාදයක් එනවා ඒ විවාදයේදී නිශ්චිත ලෙස මේ කරුණු ඉදිරිපත් කරන්නත් ඒ වගේම කල් තැබීමේ යෝජනාවක් ගෙනෙමින් මේ පිළිබඳ කරුණු ඉදිරිපත් කරන්නත් බලාපොරොත්තු වෙනවා ඔව් අපිට තියෙන්නේ මම කිව්වේ ඒකයි හැම දෙපාර්තමේන්තුවකම විශ්වාසය සහ ගෞරවය ආරක්ෂා කර ගැනීම එම දෙපාර්තමේන්තුව වගකීම. ඒතොර එම දෙපාර්තමේන්තුවක් තමන්ට පැවරී තිබෙන වගකීමට අනුරූපව කටයුතු කරනවා වෙනුවට වෙන වෙන දේශපාලන උවමනාවන් වෙනුවෙන් එහි තොරතුරු විකෘති කරන්න උත්සාහ කරනවා නම් ජනතාව තුළ එම ආයතනයන් පිළිබඳව සාධාරණ සැකයක් පැන නැගීම අරුමයක් නෙවෙයි. ඒ නිසා එහෙම සැකයක් සාමාන්‍ය ජනතාව තුළ පැන නගිනවා. අධ්‍යක්ෂකවරයා නියෝජ්‍ය අධ්‍යක්ෂතුමියගෙන් අසන්නේ. ඉතින් දැනට එවැනි තොරතුරු නැහැ ඇය විසින් මොකද්ද කිව්වේ කියලා. ඉතින් මම හිතන්නේ අනිවාර්යෙන් මෙය ජනලේඛන හා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුවේ කාලයක් තිස්සේ සිද්ධ වෙච්ච මගඩිය. දැන් මේක උස්සන්න වෙලා තිබෙනවා. එහි අධ්‍යක්ෂ ජෙනරාල්වරයා මාර්තු මාසේ විශ්‍රාම යාමට නියමිතව තිබෙනවා. මාර්තු මාසේ විශ්‍රාම යනවා වෙනුවට තමන්ගේ සේවා කාලය තව කාලයක් දීර්ඝ කර ගැනීම වෙනුවෙන් දරන ප්‍රයත්නයක් මේ තුල තිබෙනවා. අපි බලමු මොකක්ද වෙන්නේ කියලා. අපි ඉතාමත් වගකීම් ගැන මේ සඳහා ප්‍රයත්නයක් තිබෙනවා. ඔහු මාර්තු මාසේ විශ්‍රාමයේ හිටුවේ මෙවැනි කරුණු වරහා තමයි තමන්ගේ හැකියාව, තමන්ගේ දක්ෂතාවය, තමන් රජයේ තියෙන පක්ෂපාතිත්වය, තමන්ගේ තියෙන දේශපාලන පක්ෂපාතිත්වය පෙන්නුම් කරනවා. එතකොට සාමාන්‍ය සුපුරුදු පරිදි මේ ආණ්ඩුවෙන් මාස 6ක අවුරුද්දක සේවා දිගුවක් දෙනවා. දැන් අනු සෙන්නක මාත්‍ර දෙන්නේ. 60න් පස්සේ පළවෙනි වතාවනේ දැන් සේවා දිගු දිදීනෝනේ. මට මතකයි ගිය අවුරුද්දේ අනු සෙන්නක මාත්‍රට සේවා දිගු දෙන්න හේතුනේ චෝගම් සමුළුවේ ආරක්ෂාව වෙනුවෙන් එවැනි පළපුරුදු නිලධාරී කෝණයි කියලා. දැන් ඒ සේවා දිගුව අවසන් වුණා. නැවත සේවා දිගුවක් දෙනවා. ඇයි ආණ්ඩුවට පක්ෂපාතීත්වය තමන්ගේ තියෙන දේශපාලන ගැතිභාවය පෙන්වුවට පස්සේ ඔවුන් මේ සේවා දිගු ලබා දෙනවා. ඒ සඳහා දරන ප්‍රයත්නෙකුත් මේක ඇතුළේ තිබෙනවා. අනිවාර්යයෙන්. ඒක තමයි මේකේ තියෙන භයානකම තත්ත්වය. ඒ නිසා තමයි මේ පිළිබඳ පුළුල් සංවාදය සාකච්ඡාවක් අවශ්‍ය වෙලා තිබෙන්නේ. ආණ්ඩුවේ සංවාදේ සාකච්ඡාවට එනවා වෙනුවට වෙන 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 දිසාවන්ට ගෙරියන දරන උසාවියක් තිබෙනවා. විශේෂයෙන්ම අපි හිතන්නේ අපේ රටේ ජාතික ප්‍රශ්නය අතිශය තීරණාත්මක සංදිස්ථානයකට ඇවිල්ලා තිබෙනවා. යුද්ධය අවසන් වුණාට පසුව අපි සමත්ුනේ නැහැ ඒ දෙමළ ජනතාව මේ දිසාවට දිනාගන්න. යුද්ධෙන් පසුව ගනු ලැබූ හැම තීන්දුව තීරණයක්ම හේතු සාධක වුණේ දෙමළ ජනතාව තව තවත් ඈත් කරන්න. දෙමළ ජාතිවාදී ගොහරුවට තල්ලු කරන්න. ඔවුන්ට ප්‍රජාතන්ත්‍රවාදී දුන්නේ නැහැ. ඔවුන්ගේ මානව හිමිකම් සුරක්ෂිත කරේ නැහැ. අතුරුදහන් වූවන් පිළිබඳ ප්‍රශ්න හරියට නිරාකරණය කරේ නැහැ. අවතැන් වූ ජනතාව ගැටළු විසඳුවේ නැහැ. ඒ සිවිල් පරිපාලනයක් ස්ථාපිත කරේ නැහැ. එනිසා එම ජනතාවගේ රජයේ කෙරෙහි තිබෙන විශ්වාසය මුළුමනින්ම බිඳ වැටුණා.
එනිසා ජනතාව තල්ලුනේ ක්‍රමානුකූලව දෙමළ ජාතිවාදී ගුහුරුවට. එනිසා අදේ දෙමළ ජාතිවාදී ගුහුරුව ඒ තුල උඩ පනිමින් ඒ තුල බඩපිනුම් ගසමින් මෙවැනි ප්‍රකාශ කරමින් තිබෙනවා. ඉතින් අපි හිතන්නේ මේ තත්ත්වය නිර්මාණය කරලා තිබෙන්නේ ආණ්ඩුව විසින්. යුද්ධෙන් පසු ඒ ජනතාව මේ දිශාවට දිනා ගත්තනම් උතුරු පළාත් සභාවේ නියෝජනාව සම්මත කරගත්තා ඇයි කියලා කිසිදු වැදගත්කමක් බවට පත් වෙන්නේ නැහැ. නමුත් අද ඒක වැදගත්කමක් බවට පත් වෙන සිද්ධ වෙලා තිබෙන්නේ දෙමළ ජනතාව ඒ ජාතිවාදී දිශාවට තල්ලු කිරීම සඳහා රාජපක්ෂ පාලනය පෞගිය අවුරුදු 4ක් ඇතුළත ගන්න ලැබු ක්‍රියාමාර්ග. ඒක තමයි මේ තත්ත්වය නිර්මාණය වෙලා තිබෙන්නේ. විශේෂ අපිට මම මීට පෙර මේ පිළිබඳ මාධ්‍ය සාකච්ඡාවක් පවත්වලා විපක්ෂ අධිස්ස ඉදිරිපත් කරා. ඇමරිකන් එක්සත් ජනපදය ඇතුළු බටහිර රාජ්‍යයන්ට පරිදී පිහිටි අපි වන රාජ්‍යම් පිළිබඳ දේශපාලන ආර්ථික උපාය මාර්ගයක් තිබෙනවා. තමන්ගේ දේශපාලන ආර්ථික උපාය මාර්ගය දියත් කර ගැනීම වෙනුවෙන් විටක ආක්‍රමණ, විටක යුද්ධ, විටක යටපත් කිරීම, විටක ගිවිසුම් හරහා පොළඹ වුණා. අදත් අපි වෙනි පරිදී පිහිටි රාජ්‍යයකට ඇමරිකන් එක්සත් ජනපදයේ බටහිර රාජ්‍යයන්ගේ එවැනි මැදිහත් වීමක් තිබෙනවා. ඒ මැදිහත් වීම මුළුමනින්ම හෙලා දැකිය යුතු වගේම ඒ පරාජයට පත් කළ යුතු. හැබැයි ඒ වගේම ඒ මැදිහත් වීමට අවශ්‍ය වන දුරට විවෘත කරන රාජපක්ෂ පාලන ක්‍රියාමාර්ගත් අපි පරාජයට පත් කළ යුතුයි. ඒ නිසා මෙම ප්‍රශ්නයේදී හැසිරිය යුතු වන්නේ රාජපක්ෂ බදාගෙන ඇමරිකාවට බයින එකවත් ඇමරිකාව බදාගෙන රාජපක්ෂට එරෙහි වෙනකවත් නෙවෙයි. රාජපක්ෂයි ඇමරිකන් එක්සත් ජනපදයේ වමනාවයි එකට තබා මේට විරුද්ධ මත ප්‍රකාශ කළ යුතුයි. එනිසා මේ බෙදුමීරාව ඉර වැරදි. අද මේ රටේ ඉර ගහන්න හදන්නේ ඇමරිකන් එක්සත් ජනපදයට විරුද්ධ රාජපක්ෂ පාලනයට පක්ෂ කියලා. මේ ඉර වැරදි විරා. අපේ රටේ බෙදුම් රේඛාව අඳින්න ඕනකම තිබෙන්නේ අධිරාජ්‍යවාදී වමනාවට අනුව අපේ රටට මැදිහත් වෙන ඇමරිකන් එක්සත් ජනපදයේ සබට රාජ්‍යයක දේශපාලන වමනාවට ඒ සඳහා ගොඩනැගෙන අවශ්‍ය වන පසුබිම හදන රාජපක්ෂ පාලනයටත් මෙහා පැත්තෙන් අපි ඉර ගන්නවා. ඒ දෙක එක පැත්තකට දාන්න. නමුත් මා දන්න බොහෝ අය උත්සාහ කරනවා මේ ඉර ගන්න ඇමරිකාව එක පැත්තක රාජපක්ෂ මහත්තයා තව පැත්තක දාන්න. එහෙම නෙවෙයි මේ ඉර ගැසිය යුත්තේ මේ දෙපාර්ශ්වෙම එක පැත්තට දාලා බෙදුම් රේඛාව වඳින්න ඕන. ඉතින් ජනතා විමුක්ති පෙරමුණේ මේ ප්‍රශ්නේදී බෙදුම් රේඛාව වඳින්නේ මේ පාර්ශ්ව දෙකම එක පැත්තක තියෙන. ඉන්දියාව ඉතිහාසයේ මුළුල්ලෙම අපේ රටේ තීරණාත්මක අවස්ථාවලදී අපිට ඉරේම හිසුරුනේ. ඔබ දන්නව අද අපේ රටේ ආර්ථිකයෙන් විශාල පදාසයක් ඉන්දියාව ගිලගෙන තිබෙනවා. අපේ රටේ මෝටර්සයිකල්, බස්, වාහන වෙළඳපොළ බැලුවොත් 80%කට වඩා ඉන්දියාවේ ආධිපත්‍යය තිබෙනවා. අපේ රටේ ඖෂධ වෙළඳපොළ බැලුවොත් වැඩි පංගුවක් ඉන්දියාවතේ තිබෙනවා. උතුරු එකෙන් ඕමන්තී සිට කංකසන්තුරුය දක්වා රේල් පාර සංවර්ධනය කිරීමේ ව්‍යාපෘතිය, මෙදවච්චේ සිට තලෙමන්නාරම දක්වා රේල් පාර ව්‍යාපෘති දෙකක් ඒ දෙකම දීලා තින ඉන්දියාවට. දොරයප්පා ක්‍රීඩාංගණ අලුත් වැඩියා කිරීමේ කටයුතු බාර අරන් තින ඉන්දියාව. කංකසන්තුරුය වරාය අලුත් වැඩි කටයුතු බාර අරන් තින ඉන්දියාව. පුළුමුණේ ඛනිජවැලි සංස්ථාව මිලදී ගන්න සූදානම් කරලා තිබෙන ඉන්දියානු බිරලා සමාගම. මන්නාරම් ද්‍රෝණියේ තෙල් සම්පතෙන් කිසිදු ටෙන්ඩර් කැඳවීමකින් තොරව බිම් කොටසක් අරගෙන තිබෙන්නේ ඉන්දියානු කායින් සමාගම. ලංකාවට අවුරුද්දකට කෝටි 400කට වඩා අහිතකර බලශක්ති සඳහා සාම්පූර් බලාගාරය ගොඩනැගීම සඳහා ලංකාවේ බෙල්ල හිර කරලා ජෝගම් සමුළු පාවිච්චි කරලා ඒ ගිවිසුමට සංකරගත් ඉන්දියාව. සාම්පූර් කලාපයේ වර්ග කිලෝමීටර් 125 මේ කොළඹ දිස්ත්‍රික්කයටත් වඩා වැඩි භූමි ප්‍රමාණයක් අද ඉන්දියානු ආර්ථික කලාප විනියෝග ගොඩනගාගෙන තිබෙනවා. නැගෙනහිර වෙරළ තීරයේ බැලුවොත් ඒ වෙරළ තීරයේ ඉදිවෙන බොහෝ හෝටල් ඉන්දියානු හෝටල්. නීලාවැලි ප්‍රදේශයේ ඉතාමත් වටිනා මනරම් අක්කර 4ක් ඉන්දියානු ආයෝජක කැමිනු ආණ්ඩුව ලබා දීලා තිබෙනවා. කල්පිටියේ දූපත් ගණනාවක් ඉන්දියානු ආයෝජක කැමිනු ආණ්ඩුව ලබා දීලා තිබෙනවා. එනිසා තෙල් වෙළඳපොළෙන් සිර 33ක් අද ඉන්දියානු IOC එක අත්පත් කරන් තිබෙනවා. මූල්‍ය වෙළඳපොළට අද ඉන්දියානු IOC එක ඇතුල් වෙමින් තිබෙනවා. අපේ දුරකථන වෙළඳපොළෙන් සිර 20කට ආසන පංගුවක් අද ඉන්දියානු වෙළඳපොළ අත්පත් කරන් තිබෙනවා. එනිසා අපේ රටේ ආර්ථිකයේ විශාල පදාසයක් ඉන්දියාව ගිලගෙන තිබෙනවා. කවර හෝ රටක් තවරටක ආර්ථික පදාසයක් ගිලගත්තොත් ඒ රට අපේක්ෂා කරන්න කුමක්ද? ඒ ගිලගත්තු ආර්ථිකය ආරක්ෂා කරගන්න. 1. ගිලගත්තු ප්‍රමාණය රැක ගන්න. 2. ඒක වැඩි කරගන්න.
එනිසා ඉන්දියාවද අපේ රට මෙදිහත් වෙන්නේ තමන් ගිලගන්නලද ආර්ථික පංගුව රැකගන්නත් තව වර්ධනය කර ගැනීමත් උවමනාවයි. ඒ සඳහා වූ ජෝගම් සමුළුව වේවා එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානව හිමිකම් කොමිසම වේවා ඉන්දියානු ධීවර ප්‍රශ්න වේවා මේ හැම එකක්ම උපයෝග කරගන්නේ අපේ රටේ ආර්ථිකයේ තමන් ගිලගෙන තියෙන පංගුව ආරක්ෂා කරගන්න. මොකද ඕනෑම රටක් තව රටක ආර්ථිකය ගිලගත්තට පසු ඒ රටේ දේශපාලනය වැදගත් අර රටට. ඒ දේශපාලන මත තමයි මේ රටේ ආර්ථික අසුරුව. එනිසා තමයි ඉන්දියාව දෙමළ ජනතාවට කිසිවක් අරන් දීලා නැහැ මතකද බලන්න. ඉන්දියාව දෙමළ ජනතාවට කිසිවක් අරන් දුන්නේ දැන් ගෙවල් 50000ක් හදනවා කිව්වා. කීයද ගෙවල් හදලා තියෙන්නේ? මොකද ඉන්දියාව මොකද ඉන්දියාවේ ඇවිල්ලා මේ ගෙවල් හදන්නේ. ඉන්දියාවේ තමයි දුම්රිය ස්ථානයේ බලුවත් රැයට අඩියක් තියන්න බෑ ගෙවල් නැති මිනිස්සුන්ගෙන් පිරීලා. උදේ වැල්ල දිග ගියොත් නේද? ඔවුන්ගේ පොදු වැසිකිළිය බවට පත් වෙලා තියෙන ඉන්දියානු වෙරළ තීරේ. ලක්ෂකණන් ඉන්දියානු ජනතාවනේ. සංස්කෘතියෙන් අති පහළ තත්වයක තිබෙන ජනතාවගේ පීඩාවන් අතිශය දුෂ්කරතාවයන්ට පත් කළා. දකින පහුගිදගත්තු තීරණයක් නේ ගම් සභාවකදී. එක කුලහීන කාන්තාවක් කුලයෙන් ඉහළ තරුණියක් එක්ක විවාහ වුණායි කියලා ඒ කුලහීන කාන්තාව සමුලස දූෂණය කරන්න තීරණයක් ගත්තා. ඔහුගේ ඥාතීන් විසින්. එවැනි සංස්කෘතියෙන් පහළ අඩියක තියෙන ඉන්දියාව මොකටද මේ උතුරට එන්නේ? උතුරට ගෙවල් හදන්නේ. උතුරට වැසිකිළි හදන්නේ. මාස 3-4 සැරයක්වත් ඉන්දියාවේ වහලයක් කඩාගෙන වැටලා ඉස්කෝල ළමයි මිය යනවා. මේකනේ තත්ත්වය. එනිසා මොකද්ද මේ උවමනාව? මේ උවමනාව වෙනමුකුත් වෙවේ අපේ ආර්ථික තව තවත් ගිල ගන්න, අපේ රටේ දේශපාලන වුණට අනුව හසුරුවන්න. ඒ වෙනුවෙන් තමයි මේ ජිනීම සමුළුවත් ඉන්දියාව උපයෝග කරගන්නේ. එහෙනම් ඉන්දියාවේ මේ කපටි උවමනාව අපි තේරුම් ගත යුතුයි. ඉන්දියාව පිළිබඳව ඔවුන්ගේ ආර්ථික දේශපාලන උවමනාව පිළිබඳ නිශ්චිත අදහසක් වෙනෙන සුළුවත අදහසක් නෙවෙයි. උච්චාවචන වෙන අදහසක් නෙවෙයි. කාලෙන් කාලට වෙනස් කරන අදහසක් නෙවෙයි. ජනතා විමුක්ති පෙරමුණ දීර්ඝ කාලයක් තිස්සේ මේ ඉන්දියාවේ හැසිරීම පිළිබඳවත් ඉන්දියා දේශපාලන පිළිබඳවත් අපිට අදහසක් තිබෙනවා. ඉතින් ජිනීම වලදී තුන් බලනවා තව මොකක් හරි ජිනීම සමුළු පාවිච්චි කරලා ගන්න පුළුවන්ද කියලා. තව මොකද්ද ගන්න පුළුවන් සම්මත කියලා බලමු. මම හිතන්නේ සම්මත නැෆ්ටා ගිවිසුම අත්සන් කරගෙන ඉන්න තියෙනවා. වෙළඳ ගිවිසුම සාකච්ඡා වෙමින් තිබෙනවා. ලංකාවට අතිශය අහිතකර වෙළඳ ගිවිසුමක්. ඒක දැන් පස්තර දමම් තිබෙන්නේ. බොහෝ දුරට මෙම ජිනීම සමුළු උපයෝග කරගෙන එම ගිවිසුම අත්සන් කරගන්න පුළුවන්. චෝගම් සමුළු උපයෝග කරගෙන සම්පූර් ගිවිසුම අත්සන් කරගත්තා වගේ. එනිසා ඉන්දියාවේ මෙම ආර්ථික දේශපාලන උවමනාවට අපි විරුද්ධ විය යුතුයි. අධ්‍යක්ෂකවරයාට දේශපාලන ව්‍යාපාරයකට අපිටත් වගකීමක් තිබෙනවා. රටේ පුරවැසියන් හැටි ඔබ අප කාටත් වගකීමක් තිබෙනවා. මොකද කවුරු හෝ අපේ රටේ අද රාජ්‍යයේ යාන්ත්‍රණේ කොඳු කඩලා තියෙන්නේ. යර්සර් කියන නැමෙන රාජ්‍ය යාන්ත්‍රයක් අද අපිට ඉතුරු කරලා තිබෙනවා. ඒ වෙනුවට තමන්ගේ වෘත්තියේ ගරුත්වය ආරක්ෂා කරන්න, තමන්ගේ වෘත්තියෙන් තමන්ට පැවරී තිබෙන වගකීම ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් පිරිත් නිලධාරීන් මේ රටේ පුරවැසියන් විසින් ආරක්ෂා කරගත යුතුයි. එනිසා එතුමාට එන බලපෑම් වලින් එතුමාගේ ජීවිතයටත් එතුමාගේ වෘත්තියටත් එල්ල වී තිබෙන තරජන වලින් වළක්වා ගැනීම සඳහා පක්ෂයකට අපේ පැත්තෙන් කර හැකි දායකත්වයන් අපි ලබා දෙන සූදානම්.